හොඳින් සවන් දී පුනරුච්චාරණය කරන්න. කොරියානු භාෂාවේ ග, ක, ද, th, ත, බ, ප, ප, ස, ස, ජ, ච, ච සහ හ වාතය පිට කිරීමේදී බාධාවට ලක් වෙලා පිටවෙන ශබ්ද කියලා හඳුන්වනවා. කොරියානු භාෂාවේ ව්‍යංජන දෙකක් පිළිවෙලින් යෙදෙනකොට විවිධ ශබ්ද වෙනස් වීම වෙනවා කියලා කිව්වත් පිළිවෙලින් පුනර්වර්තී ල ශබ්දයක් එක්ක වාතය පිටවීමේදී බාධාවට ලක් වෙන ශබ්ද එකතු වුණාම මේ වගේ අවස්ථාවලදී ශබ්දයේ වෙනසක් සිදු වෙන්නේ නැහැ. උදාහරණයක් ගත්තොත් තල්ගී. තල්ගී කියලා කියන්නේ ස්ට්‍රෝබෙරි වලට. එතකොට මේ වචනේ තල් කියද්දී හල් කිරීමට ල එකතු වෙලා තියෙනවා. ඊට පිටුපසින් තියෙන පළවෙනි ව්‍යංජනය වෙන්නේ වාතය පිට කරද්දී බාධාවට ලක් වෙන ශබ්දයක්. ඒ කියන්නේ ක අක්ෂරය. එතකොට මේ දෙක පිළිවෙලින් එක ළඟ යෙදෙද්දී ශබ්දයේ කිසිම වෙනසක් සිද්ධ වෙන්නේ නැතුව කෙලින්ම තල්ගී කියලා උච්චාරණය කරනවා. 1. 딸기 얼굴 날개 갈비 2. 슬기 즐기다 즐기다 3. 딸기가 맛있어요. 4. 즐거운 방학이에요.